සිරුම් දෙනට අයිබෝන් අදත් පිළිගන්න ඉතින් SLDM YouTube channel එකට ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ Kucoin exchange site එක ඔයාලට කරන්න පුළුවන් learn and earn quiz එකක්. එතකොට මේ learn and earn quiz එකේදී ඔයාලට ඩොලර්ස් 5ක ක්‍රිප්ටෝ ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් මේක ඔයාලා හැමෝටම මේ වීඩියෝ බලන හැමෝටම ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මම ගන්න විදිය සේරම වීඩියෝ එකේ මම කියනවා කොහොමද මොකද්ද කරන්න ඕනි ගන්න. ඒ ටික මම වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා. ඉතින් ඔයාලා දන්නවා learn and earn quiz කියන්නේ මොනවද කියලා. බයිනන්ස් එක එකතු වෙලා ඉන්න අය දන්නවා බයිනන්ස් ඒ කියන්නේ මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අය දන්නවා බයිනන්ස් වලින් කොච්චර learn and earn quizzes වලින් අපි සල්ලි earn කරනවද කියලා. එතකොට මේකත් එන්න ඒ වගේම තමයි. හැබැයි මේකේ quiz දෙන්නේ අර විදිහට නෙමෙයි. මේකේ වෙනස් මෙයාලා වෙන සිස්ටම් එකකට තමයි මෙයාලා මේකේ learn and earn quizzes open කරන්නේ. හරි. එතකොට මේකෙදි කරන්න පිළිවෙලක් තියෙනවා. මම මේක පෙන්නනවා වීඩියෝ එකේ. ඉතින් විදියක skip කරන්නත් එපා, miss කරගන්නත් එපා. අනිවාර්යෙන් වීඩියෝ එක දිගටම බලලා ID එකක් ගන්න. එතකොට මම ඔයාලට ඉස්සර දිගටම කරන්නේ Binance account ගැන නැත්නම් Binance ගැන කරපු learn and earn quizzes විතරයි. ඔන්න මම දැන් මමත් Kucoin exchange එකේ account එකක් හදාගත්තා. ඉතින් ඔයාලට account එකක් නැත්නම් මම පල්ලෙහා Kucoin exchange site එකේ account එකක් හදාගන්න link එක දාලා තියෙනවා. ඉතින් ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලා Kucoin site එකේ නැත්නම් Kucoin exchange site එකේ account එකක් හදාගන්න. account එකක් හදාගෙන ඔයාලත් මේ විදිහට learn and earn quizzes කරන්න. එතකොට ඊට අමතරව මේ learn and earn quiz වලට අමතරව මේ Kucoin එකේ ගොඩක් අපිට rewards ගන්න පුළුවන්. ඒ වගේම Binance එකේ නැති cryptocurrency අපිට මේකෙන් ගොඩක් දේවල් අපිට buy කරන්නත් අවස්ථාවක් තියෙනවා. මම ඉතින් ඒ ටික වීඩියෝ එකේ අන්තිමට කතා කරන්නම්. ඉස්සෙල්ලාම ඔයාලට කතා කරන්නම් කොහොමද මේ airdrop එක නැත්නම් මේ learn and earn quiz එක Kucoin site එක හරහා කරන්න කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එකට යමු. ඔයාලා අපේ YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. මොකද ඉස්සරහට එන cryptocurrency එක තමයි අපේ channel එක වැඩ කරන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලට ගොඩක් ලොකු දැනුමක් ගන්න පුළුවන් වෙයි. ඒ වගේම මේකෙදි සම්පූර්ණයෙන්ම free earn කරන ක්‍රම සහ අපි deposit කරලා earn කරන ක්‍රම මම හැමදේම මම ඉතින් videos දානවා අපේ channel එකේ. ඉතින් මිස් කරන්න එපා. skip කරන්නත් එපා වීඩියෝ එක. ඒ වගේම ඔයාලා channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ වැඩ ටික වෙන්නේ කියලා. හරි එහෙනම් වීඩියෝ එකට යමු. තාමත් ඔයා subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් රතු පාට bell icon එක එක්කම click කරලා subscribe button එක click කරන්න. ඉතින් එහෙනම් වීඩියෝ එකට යමු. මෙතන තියෙනවා assist overview කියලා. ඒතකොට මේක තමයි මගේ account එක. හරි එහෙනම් යමු අපි කොහොමද බලමු මේ quiz එක කරන්න කියලා. හරි මෙතන තියෙනවා ඔයාලා නිකම් Kucoin site එකට ආවම Binance වගේ අර මෙතන මේ බටන් එක click කරපුවාම ඔයාලට කෙලින්ම මෙන්න මේ තැනට එන්න පුළුවන්. හරි මේක තමයි මෙයාලගේ main dashboard එක මේ Kucoin exchange site එකේ. එතකොට මේ Kucoin කියලා කියන්නේ අර Binance වගේම exchange site එකක්. ඒ වගේම මේකේ විශේෂත්වය තමයි Binance වලට වඩා Binance වල තියෙන cryptocurrencies වලට වඩා මේකේ ඒකේ list කරන්න කලින් list කරන ඒවා සහ ගොඩක් cryptocurrencies මේකේ තියෙනවා. එතකොට ඒකේ list කරන්න කලින් අපිට සමහරක් cryptocurrency buy කරන්න පුළුවන් මේ Kucoin එක හරහා. ඉතින් ඒ වගේ අවස්ථා ගොඩක් මේ Kucoin එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒක නිසා කැමති අය Kucoin එකත් එක්ක එකතු වෙන්න. Kucoin එකත් එක්ක එකතු වෙලා ඔයාලා account එකක් create කරගන්න. මේකේ පොඩි දෙයක් තියෙන පොඩි system එකක් තියෙන account එකක් create කරන එක ගැන. එතකොට මෙතන තියෙනවා 20 million peoples ලා මේක දැනටත් join වෙලා ඉන්නේ. ඉතින් මේකේ 1 trillion USDT ප්‍රමාණයක් trading volume එකක් තියෙනවා. ඒ කියන්නේ මේ වෙද්දි trillion එකකට වඩා මේකේ trade කරලා තියෙනවා exchange site එකේ. ඉතින් ඔයාලා දන්න Binance එකේ සමහරක් ඊට මීට වඩා තියෙනවා. නමුත් මේක ඊට ඒ වගේ මේක ආසන්නම යන ගාණක්. ඉතින් ඒක නිසා 1 trillion trading volume එකක් තියෙන exchange site එකක් කියන්නේ අනිවාර්යෙන් trust කරන්න පුළුවන්. ඉතින් ඔයාලා KYC කරත් ප්‍රශ්නයක් නැහැ. මොකද මේ වගේ website අනිවාර්යෙන් ඉස්සරහට තියෙනවා. ඉතින් මෙයාලගේ Kucoin එකේ අර Binance වල crypto token එකක් තියෙනවා. ඔයාලා දන්නවා. BNB token එක. ඉතින් මෙයාලගේ Kucoin token එක තමයි KCS කියන token එක තමයි මෙයාලගේ main token එක. ඉතින් ඔයාලට මේකත් buy කරලා තියාගත්තොත් ලොකු value එකක් ඉස්සරහට ගයි. අර BNB token එක ගත්තා වගේ. හරි. එතකොට මෙතන තියෙනවා මේ දැන් මෙයාලගේ එක එක rewards දෙනවා. ඉතින් ඔයාලා දන්නවා Binance වල වගේම මේකෙත් ඒ විදිහටම තමයි. ඉතින් මෙතන lifetime commission rate එතකොට claim කරන්න පුළුවන්ලු මෙන්න මෙච්චරක airdrops ওই විදිහට ගොඩක් මේක rewards යනවා. ඉතින් මම අද කතා කරන්නේ මෙන්න මේ join the next level of wheel the creation $70,000 in වෙන මේ token එකෙන් දෙනවා කියලා තියෙනවා. ඉතින් අපි බලමු ඒ banner එක click කරලා මොකද්ද පෙන්වන්නේ කියලා. ඉතින් මම මේ banner එක click කරපුවාම මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතන තියෙනවා join the next level of wealth creation 70,000 in QUARTZ to be shared කියලා දෙනවා. ඉතින් මෙන්න මේ token එක තමයි මෙයාලා මේකෙදි share කරන්නේ. ඉතින් ඩොලර්ස් 5ක හැම එක්කෙනෙක්ටම ගන්න පුළුවන් කියලා තමයි ඉතින් මෙයාලගේ තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මෙතන තියෙනවා to celebrate මෙයාලගේ celebration එකක් යන්නේ. එතකොට මෙතන තියෙනවා
learn about learn කරන්න ඔයාලට මෙන්න මේ token එක ගැන learn කරන්න ඕන නම් මෙයාලගේ official site එකක් තියෙනවා. ඒ කියන්නේ මේ token එකට අදාළ official site එක තමයි මේක. එතකොට ඒ token එක තමයි අපිට හම්බෙන්නේ. මේක normal token එකක් නෙවෙයි. ඒක නිසා අනිවාර්යෙන් ඉස්සරහට අප් වෙනවා වගේම අපිට මේක free හම්බුනොත් ඒකේ වටිනාකම ගොඩක් වැඩි. මොකද අපි free නේ හම්බෙන්නේ. ඒක නිසා මේක try කරන්න. මේ ඔයාලට මේක මේ skip කරාත් මේ normally website එකක් වගේ නෙවෙයි මේ skip කරන buttons එහෙම ඔයාලට ඒව බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඒක නිසා ඔයාලා මේක අනිවාර්යෙන් ඉතින් එකතු වෙන්න වටිනාකමක් ලොකු වැලියු එකක් ඔයාලට ගන්න පුළුවන් වෙයි. හරි වැඩි කතා නැතුව අපි වැඩේ කරමු. මම බැන එක ක්ලික් කරගන්නවා. හරි බැන එක ක්ලික් කරපුවාම ඔයාලට පහළට එනවා. මම මෙතන පහළට එනවා. පහළට ආපුවම එයාලගේ කරන්න ඕනි දේවල් ටික මෙතන කියලා තියෙනවා. activity 1 විදිහට learn and earn win share කියලා තියෙනවා. මෙන්න මේ $30,000 මෙතන ෆෝම් කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේ ෆෝම් කියන බටන් එක ඔයාලා ක්ලික් කරගන්න. ඒ ෆෝම් කියන බටන් එක ක්ලික් කරගත්තාම ඔයාලා මෙයාලගේ ක්විස් ෆෝම් එකට යනවා. හරි මේක තමයි මේ ක්විස් ෆෝම් මම ඒක ආන්සර්ස් ටික දෙන්නම් ඔයාලට. ඉතින් මම මෙතන පහළට යනවා. පහළට ගිහම අපි කරන්න ඕනි මොකක්ද කියලා බලන්න ඕනි. ඊට කරන්න කලින් ඉතින් මෙතන තියෙනවා අනිවාර්යෙන් ඔයාලගේ KYC 1 එක verify වෙන්න ඕනි කියලා තියෙනවා. ඉතින් KYC 1 verify කරගන්න අනිවාර්යෙන්. pull 2 rewards එහෙම ඔයාලට මේකේ මෙයාලා කියලා දීලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා මේ rewards දෙන විදියක් ගැන. net bike competition enjoy store 3000 in QUARTZ කියලා. ඉතින් මෙතන top 1 $1500 දෙනවා, top 2 $1200 $1000 ඔය විදිහට හතරවෙනියක් ඉඳලා 10 වෙනිය යනකම් 11 වෙනියක් ඉඳලා 20 වෙනිය යනකම් 21 වෙනිදා 30 වෙනකම් 31 ඉඳලා 50 වෙනකම් බෙන් විදිහට ඩොලර්ස් යාලා අර වින් කරන අයට දෙනවා. ඊට අමතරව පහළට ගියපුවම ඔයාලට බලා ගන්න පුළුවන් activity 3 විදිහට lucky draw 10,000 in QUARTZ to be shared. lucky draw එකක් යනවා. ඒකෙදි 10,000 මෙයාලා ෂෙයා කරනවා කියලා තියෙනවා. මෙයාලා QUARTZ token. ඉතින් එයාලට ඒක කියලා තියෙන්නේ ඉතින් run lucky draw users who have trading amount buy sell trading 30 QUARTZ. ඒ කියන්නේ QUARTZ කියන token එකෙන් 30කට වඩා ඔයාලගේ trading volume එකක් buy and sell කරලා තියෙන්න ඕනි කියනවා. ඉතින් මේකට eligible වෙන්න 400කට තමයි මේ 25 ගන්න දෙනවා කියන්නේ. ඉතින් එතනදී ඊට පස්සේ එන්නේ ඒක තමයි එතකොට එතනදී කියලා තියෙන්නේ. මෙතන තියෙනවා trading volume buy sell හදන විදිහ. buy and sell කියන දෙකෙන්ම trading amount එක හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන ටිකක් කියව ගන්න. ඊට පස්සේ වෙන මේ විදිහට තව ඩීටේල්ස් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේක බලලා අනිත් ඩීටේල්ස් ටිකක් බලලා ඉතින් කරගන්න. මෙතන user can get $5. ඒ කියන්නේ එක්කෙනෙක්ට 5ක් ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන the first 4000 qualified users. ඉතින් මේ notification එක දැම්මේ මම පෙන්වන time එක. මෙතන තියෙනවා මේක දාලා තියෙන්නේ. එතකොට සැප්තැම්බර් 26 කියන්නේ අද සඳුදා 10 කියන UTC time එක 10 කියන UTC time එකට පැය පහමාරක් එකතු කරපුවාම හරියටම 3 ලංකා වෙලාවෙන් 3 කියන ටයිම් එකට තමයි UTC ටයිම් එකෙන් තමයි මේක පටන් ගන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා තාමත් ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් qualify usersලා 4000කට විතරයි මේක හම්බෙන්නේ. KYC verification එක වෙන්න ඕනි. ඉතින් $20000ක් යාලට දෙනවා. ඉතින් එක්කෙනෙක්ට $5 ගානේ 4 5 20ක් විතර සෙට් වෙනවා. හරි. ඒක නිසා පුළුවන් තරම් වීඩියෝ එක දැක්ක ගමන් කරගන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද කරන්න කියලා. Google form එක අපි හරියට fill කරන්න ඕනි. හරි. එහෙනම් බලමු කොහොමද කරන්න කියලා. ඉතින් Google form එක හරියට ඔයාලා fill කරගන්න. ආන්සර්ස් ටික ටෙලිග්‍රෑම් channel එකේ දාලා තියෙනවා. ටෙලිග්‍රෑම් channel එකට join උනේ නැති එක්කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් channel එකට join වෙන්න. මෙන්න මගේ ටෙලිග්‍රෑම් channel එක SLDeem ශ්‍රී ලංකා සිංහල. link එක අනිවාර්යෙන් පල්ලේ description එකේ දාලා තියෙනවා. අපේ ටෙලිග්‍රෑම් channels වල මේක group එක නෙවෙයි. අපේ channel එකට join වෙන්න. channel එකේ තමයි මම answers සහ හැමදේම දාන්නේ binance, Kucoin, Coindex වගේ හැම එකම ඔය learn and earn quiz එකදී වගේ answers දාන්නේ මම මේකේ. මගේ update එකක් තියෙනවා නම් දාන්නෙත් මේකට. ඒ නිසා අනිවාර්යෙන් channel එකට join වෙන්න. group එකට join උනේ නැතත් හරි. group එකට join වෙන්න පුළුවන් නම් එතකොට මෙන්න මේ ෆෝම් කියන බටන් එක ක්ලික් කරපුවම කෙලින්ම ඔයාලා ෆෝම් එකට යනවා. ෆෝම් එකේ මෙන්න මේ ඩීටේල්ස් ටික දීලා තියෙනවා. ඔයාලා කරන්න ඕනි ටික. what is a sandbox? ඒ කියන්නේ මෙන්න මේ token එක ගැන මෙතන හැඳින්වීමක් තියෙනවා. ඉතින් ඒ ටික කියවලා තමයි ඔයාලා answers ටික දෙන්න ඕනි. ඉතින් මෙහෙම පහළට ගිහපුවම මෙතන තියෙනවා what is Sandclock කියලා. ඉතින් ඔයාලා කෙලින්ම අපේ channel එකේ join වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලට කෙලින්ම answers ටික ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. මෙන්න මෙහෙම answers ටික අරගෙන ඉස්සෙල්ලාම අහන ප්‍රශ්නේ what is the Sandclock කියලා ගාමයි අහන්නේ. ඉතින් ඔයාලට කෙලින්ම මෙතන තියෙනවා what is the Sandclock කියලා පළවෙනියටම. ඉතින් මෙතන තියෙනවා a financial app built on blockchain. ඉතින් මේක ක්ලික් කරා. ඊට පස්සේ ඊළඟ එකට ගියා. හරි. ඔන්න විදිහට තමයි එතකොට මේකේ කරන්න තියෙන්නේ. ඉතින් ඔය ටික දිගටම මම ඔයාලත් එක්කම කරන්න. එතකොට ඔයාලටත් මේක කරගන්න පුළුවන්. ඊළඟ එකට බලමු. Sandclock leads එන විදිහට ප්‍රශ්නයක් අහනවා. ඉතින් ඒකට ආන්සර් එක තමයි all of the above කියන එක. ඊළඟ එකට ආන්සර් එක
all of the above. එතකොට මේ දෙකටම all of the above කියන එක තමයි answer එක. හරි ඊළඟ දෙක. හරි. What are metaverse? හරි ඒ ටික දැන් බලමු. කෙලින්ම මේක ඕපන් කරගත්තා. ඊට පස්සේ අරක ගත්තා and infinity වෙන මේක තමයි එතකොට ඒකට answer එක. ඊළඟ කාරණේ what can users do on Sandclock? ඉතින් ඒකටත් answer එක all of above. ඊළඟට answer එක Sandclock ecosystem governments එක. හරි ඒ ටික දැන් අපි දාමු. මේක all of above මෙන්න මේක. හරි ඊළඟ ප්‍රශ්නයට යමු. කෙලින්ම channel එකට යන්න. channel එකේ තියෙන answers ටික ඉතින් මෙතන තියෙනවා Sandclock have audit. ඒකට ඉස්සෙල්ලා answer එක තමයි Sandclock is a wealth management වෙන මේක. ඊට පස්සේ එකට answer එක තමයි more than 7 times මේක. ඊළඟට all of the above and money වෙන මේක. මේක හරි මෙන්න මේ තුන තමයි ඒ ටිකට answer එක. හරි ඊළඟට බලමු security and competition එන්න එකට answer එක බලමු true or false කියලා තියෙනවා true. 11 වෙනි එකට answer එක තමයි treasury management. මේක true මේක treasury management එකට අදාළ answer එක ඒ විදිහට තමයි එන්නේ. ඊළඟට අහනවා your Kucoin UID එක ඉල්ලනවා. ඉතින් ඔයාලා කෙලින්ම මෙන්න මේ විදිහට යන්න ඔයාලගේ account එකට ගිහලා මෙන්න මෙතන තියෙන UID එක මේක මෙන්න මේ විදිහට copy කරගෙන මෙතෙන් paste කරලා submit කියන බටන් එක click කරනවා. මම කරනවා ඉක්මනටම. හරි ඔයාලට ඒක කරාට පස්සේ get to know Sandclock response be recorded කියලා වැඩේ ඔයාලා හරියට submit කරා නම් ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් වැඩි දෙයක් නැහැ. ඉතින් ඔයාලා ඔන්න විදිහට කරපුවාම get to know Sandclock කියලායි හරියට ඔයාලා වැඩේ කරන්න. හරි ඔච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ තව ඔයාලට offers තියෙනවා. ඉතින් ඒවත් බලන්න. මේකේ ගොඩක් ඔය crypto box giveaways එහෙම දෙනවා මෙයාලා. ඉතින් අර binance වලටත් වඩා මේකේ giveaways තියෙනවා. ඒක නිසා try කරලා බලන්න. මේකේ උඩට ගිහපම ඔයාලට බලා ගන්න පුළුවන් Kucoin වල තව ගොඩක් මේකේ තියෙනවා. මම ඉතින් මේ courses එකත් ඔයාලට learn and earn quiz එකක් මීට කලින් ගෙනාවා. ඒ වගේ තමයි ඉතින් හොඳට මෙයාලගේ මේ notification එහෙම කියවන්න කියවලා වැඩේ කරගන්න link එකක් දාලා තියන්නම්. ඔයාලට account එකක් හදාගන්න link එකක්. ඉතින් ඒක බලලා account එකක් හදාගන්න. මේක පොඩි දෙයක් කරන්න තියෙනවා. ඔයාලට account එකක් හදාන්න sign up වෙන්න තියෙන්නේ. ඔයාලගේ email එක හරි phone number එකක් හරි දීලා ඔච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් පුළුවන් අය account එකක් හදාන්න වැඩ පටන් ගන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයබෝවන්.